24කට කෙල්ලෙක් වෙන්න ලැබුණොත් උඹලා මොනවද එදාට කරන්නේ? ඔච්චරයි දැන් අඩු ප්‍රශ්නෙකට. බං බං අඩ ජීවිතේට කෙල්ලෙක් අතින්වත් අල්ලලා නැති කොල්ලෝ ඔක්කොටම මං පැය ගාන වෙන් කරනවා. ආ ලොකු පුටුවක් බස්ස ගන්නවා. ඒයි. චූ කරන්න try කරනවා. කුකු දෙක අල්ලලා ඉන්නවා. ඒ බත්ත what? පුළුවන් ද බලනවා. රිදෙනවා කියන්නේ ඇත්තද බලනවා. ණය ටික ගෙවලා ඉවර කරනවා. ආච්චිට හාල් කරනවා. මම නම් වාඩි වෙලා ඇති වෙනකම් චූ කරනවා. ඩොගි පාර පොල්ලෙලි පාර ගහගෙන බලනවා. ඒ ආතල් කොහොමද කියලා වරුවක් මිරිකනවා. මගේ සුදු කළු කෙල්ලෙක්. මහන්සි වෙලා සල්ලි හොයපු මං හාන්සි වෙලා සල්ලි හොයනවා. ඔය දැන් ගෑනු හොයන්නේ ඔහොම දැන්. කටින් එළියට අරන් බලනවා එනවද කියලා. මහන්සි වෙලා සල්ලි හොයපු මං හාන්සි වෙලා ඒක දැන් හුක් එක. ඔස්සක් බස්සගෙන කටින් එළියට අරන් බලනවා එනවද කියලා. Come on baby. මුන් ගෑනු වෙන්නේ නැති එකම තමයි හොඳ. උනත් බඩු හරි. පොස්සක්වත් තියාගන්න වෙන්නේ. අඳිනවා මං කොට ගවුමක්. ගමු. දානව රට විරුදි වටයක්. විදි වටයක්. උදේට මං කොටුවේ බඩුවක්. ආ මම නම් කැරක් වම්බටු ක්ලිපින් පතෝලා ඔක්කොම බස්ස ගන්න ගම. ඇරියස් එකකින් කරගන්නවා පහුවදා ඉතනේ වීඩියෝ බලාගෙන ගහනවා. පැයකට 5000 ගානේ පැය 24කට කීයද? පැයකට 10000 ගානේ. උගේ ප්‍රයිස් වැඩි. පසින්දුගේ ප්‍රයිස් වැඩි. මගේ උන්ට දෙන්න ඔහර. පිරිමි වගේ බඩු. කන ඇරපන් කියා. ඇරපන් කියා ඇරපන් කියා. ඊ ලෙඩ්ුත් සයිකෝ. මහන්සි වෙලා සල්ලි හොයනවා කොස්සක් බස් බඩු කන්සෙප්ට් එක යටතේ යන්නේ ඒක. බලනවා එනවද කියලා. මහන්සි වෙලා සල්ලි හොයපු මං හාන්සි වෙලා සල්ලි හොයනවා කොස්සක් බස්සගෙන කඩෙන් එළියට අරන් බලනවා එනවද කියලා. මම් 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 පැය 24ක බඩුවක් වෙනවා. අසහනකාරී අත්‍රැට්ට පදින මල්ලිලට දෙනවා සුපිරි සැපක්. යෝ යෝ. එදාටම මාසේ මාරු වුණොත් හික් ගෑවෙනවා. හික් ගෑවෙනවා. හික් ගෑවෙනවා. යෝ යෝ යෝ. මහන්සි වෙලා සල්ලි හොයපු මං හාන්සි වෙලා සල්ලි හොයනවා..